පළමු කොට ඔයගොල්ලෝ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. රජය මේ අවුරුද්දේ අපේක්ෂා කළ ආදායම ඉක්මවා ආදායමක් උපයලා රාජ්‍ය භාණ්ඩාගාරයට ලබා දීමට කටයුතු කිරීම පිළිබඳව. ඒකට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. මොකද අපි ගිය වසර හා සංසන්දනය කරලා බලනකොට සමහර බදු වර්ග කීපයක් අපිට අවාසි විදියට සංශෝධනය කරලා තියෙනවා කියලා. ආදායම් පැත්තෙන් නේද? අපි PAYE tax එකේ වෙනසක් කරා. ඒතර ඒක අඩුවීමේ දිශාවට. අපි වැට් එකේ වෙනසක් කරා කිරි සහ යෝගට් වලට තිබුණු බද්ද අපි ඉවත් කරා නේද? ඒකත් අපේ ආදායම අඩුවීමේ දිශාවට. ඊළඟ අපි රැඳවුම් බද්ද ගත්තොත් බැංකු ගිණුමකට තිබුණු නේද? ඒක 5 10 දක්වා වර්ධනය වැඩි කරා වගේම අපි මොකද්ද කරේ? බදු ගෙවිය යුතු කණ්ඩායමට පමණක් ඇතුළත් වන පරිදි ඒක ඇතුල් කරලා තිබුණා. ඒතර ඒවා අපිට ලැබෙමින් තිබුණු බදු ආදායම යම් ප්‍රමාණයකට අඩුවීමට හේතු වෙන කරුණු. මතක සමාජයේ මතයක් හදනවා අපි මේ ආදායම් උපයලා තිබෙන්නේ බදු වැඩි කරලා කියලා. අතර බදු වැඩි කරලා නෙවෙයි, තිබුණු බදු යම් ප්‍රමාණයකුත් යහපත් දිශාවට සංශෝධනය කරලා තමයි මේ ආදායම උපයාගෙන තිබෙන්නේ. ඒක වැදගත්. ඊළඟ තමයි අපි දිගු කාලීන ස්ථාවරයක ඉන්නවා. වසරෙන් වසර එක් එක් අයවැය ලේඛන වලින් මේ බදු වල කරන මේ වෙනස්කම් නතර විය යුතුයි. ඒක මම දන්නවා ඔයගොල්ලෝ විවිධ සිස්ටම් හරහා ක්‍රියාත්මක කරන කොච්චර දුෂ්කරතාවයකට මුහුණ දෙනවද, උපදෙස් මාලාවන් කොච්චර වෙනස් කරන්න වෙලා තිබෙනවද, පුරවන ඉල්ලුම් පත්‍ර ඒවා කොච්චරක ප්‍රමාණයකට වෙනස් කරන්න සිද්ධ වෙයි. ඒක විශාල අවුලක් නිර්මාණය කරනවා. හැම අයවැය ලේඛනයක් එනකොටම නේද මොකක් සිද්ධ වෙයිද, තිබුණු ඩොකියුමන්ට්ස් වෙනස් කරන්න වෙයිද, තිබුණු සිස්ටම් වෙනස් කරන්න වෙයිද කියලා තමයි වැඩිපුර සාකච්ඡාව තියෙන්නේ. ඒ නිසා අපි රජයක් හැටියට උපරිම උත්සාහ කරමින් තිබෙනවා නව බදු පැනවීමකින් තොරව ඉස්සරහට යන්න. ඒ වගේම සමහර බදු ක්ෂේත්‍ර අපි දන්නවා සමහර ජනතාවගේ ජන ජීවිතයට ඍජුව බලපාන ක්ෂේත්‍ර තිබෙනවා. ඒ වගේ යහපත් සංශෝධනයක් විය යුතු කියන ස්ථාවරයකත් අපි ඉන්නවා. මොකද අපි ඍජු බදු සහ වක්‍ර බදු අතර තියෙන මේ පරතරය අඩු කරනවා නම් මම හිතන්නේ වක්‍ර බදු වල යම් සමාජයට හිතකර සංශෝධනයක් අපි ඇති කළ යුතුයි. නමුත් මේ බදු සංශෝධනයක් අපි ඇති කළ යුතු වන්නේ අපේ ආර්ථිකයට මොනතරම් ප්‍රමාණයකින් ඒක ඔරොත්තු දෙනවද කියන සාධක මත. සමස්ත ආර්ථිකය ජන ජීවිතය පසෙකින් තබලා බදු අඩු වැඩි කිරීම පිළිබඳ පමණක් ප්‍රතිපත්ති සකස් කිරීම සුදුසු නෑ. මෑත කාලේ අපිට එහෙම අත්දැකීමක් තියෙනවා. 2020 21 වසරවල මම හිතන්නේ 2020 අපේ මුළු බදු ආදායම වුණේ දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුව විසින් හොයලා දුන්න එක බිලියන 425යි. 2021 බිලියන 495යි. ඒත් අපි දන්නවා කොච්චර බදු වල අඩුවීමක් සිද්ධ වුණාද කියලා. ඒ 21 22 ඒ බදු ප්‍රතිසංස්කරණ රටක් හැටියට කොච්චර අර්බුදයකට පත් කරාද කියන එක අපි ඉතා හොඳින් තේරුම් ගන්න ඕනකම තියෙනවා. ඉතින් ඇත්තටම 2020 බිලියන 425ක් වුණු බදු ආදායම මේ අවුරුද්දේ දෙසැම්බර් 19 වෙනකොට ඔයගොල්ලෝ බිලියන 2236 දක්වා වර්ධනය කරලා තිබෙනවා. මීට අවුරුදු 4කට 5කට පෙර තිබුණා වගේ නේද? පස් ගුණයකට වඩා වැඩි ප්‍රමාණයකින් ආදායම් ඉපයීම ඇවිල්ලා ටිකක් වැඩක් ඇත්ත ගත්තොත්. මං හිතන්නේ ඒ කාර්යය ඔයගොල්ලෝ මැදිහත් වෙලා කරලා තිබෙනවා. ඒ පිළිබඳ නැවතත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. අපි හිතනවා අපිට තිබුණු අභියෝගයන් දෙකක් තියෙනවා අපි සම්පූර්ණ කරගත යුතු. එකක් තමයි අපි භාණ්ඩාගාරයේ වියදම් දැරීම සඳහා අවශ්‍ය වන රුපියල් ප්‍රමාණය උපයා ගැනීම. දෙක, අපි රටක් හැටියට අපිට රටට අවශ්‍ය වන ඩොලර් ප්‍රමාණය උපයා ගැනීම. විශේෂයෙන් මේ දෙපාර්තමේන්තුව පැත්තෙන් බැලුවොත් මේ දෙපාර්තමේන්තුවට පැවරෙන මූලික කාර්යභාරය රජයට අවශ්‍ය වන රුපියල් ප්‍රමාණය උපයලා දෙන එක. ඒක වැදගත්. දැන් අපි දන්නවා මේ ආපදා තත්ත්වය දෙස බැලුවොත් ඔයගොල්ලෝ දන්නවා මේ ආපදා තත්ත්වයක් ආවා. ඇත්තට මේ ආපදා තත්ත්වයට අපිට ටිකක් ශක්තිමත්ව මුහුණ දෙන්න පුළුවන්කම ලැබුණේ අපි රජයේ සතුව රජයේ ගිණුමේ භාණ්ඩාගාර ගිණුමේ යම් ශක්තිමත් ධන ශේෂයක් පැවතීම. දැන් අපි මේ ආපදා තත්ත්ව එනකොට අපි 2026 සඳහා අයවැය ලේඛනය සකස් කරලා අවසන් වෙලා තිබුණේ. අපි ආදායම් ඉලක්ක නේද වියදම් කරන ක්ෂේත්‍ර හඳුනාගෙන අපි ඒක අවසන් කරලා තිබුණේ. ඒතර බොහෝ අයගෙන් යෝජනා ආවා මේ අයවැය නතර කරලා අලුත් අන්තර්කාලීන අයවැය යෝජනාවක් ඉදිරිපත් කරන්න කියලා කිව්වා සමහර අය. සමහර අය කිව්වා මේ අයවැය මුළුමනින්ම මේ තියෙන ආපදා තත්ත්වයට ඔරොත්තු දෙන ආකාරය වෙනස් කළ යුතුයි කියලා යෝජනා ආවා. නමුත් අපි කිසිසේත්ම 2026 සඳහා. අපි ආර්ථික උපාය මාර්ගයක් අනුව සකස් කරන ලද අයවැය ලේඛනය වෙනස් කරේ නෑ. අපි ඒක කරන්නේ නැතුව ඒ අයවැය ලේඛනය එසේම සම්මත කරගනිමින් අපි ආපදා තත්ත්වයට මුහුණ දීම සඳහා වෙනම රුපියල් බිලියන 500ක පරිපූරක ඇස්තමේන්තුව සම්මත කරා. එතකොට අපිට ආපදා තත්ත්වයට මුහුණ දෙන්න පුළුවන්. අයවැය ලේඛන අපි දිගු කාලීන සැලැස්මකට හදලා තියෙන අයවැය ලේඛනය වෙනස් නොකොට ආපදා තත්ත්වයටත් මුහුණ දිය හැකි පරිදි අපිට පුළුවන්කම ලැබෙන්නේ කොහොමද බිලියන 500ක් වෙන් කරන්න. ඒ බිලියන 500 වෙන් කරන්න තියෙන හැකියාව තමයි ඒ වන විට අපේ රජයේ භාණ්ඩාගාරය සතුව ට්‍රිලියන 1.2ක වගේ මුදල් සංචිතයක් තිබුණා. ඒ මුදල් සංචිතය ඔයගොල්ලෝ රැස් කරලා දීපු මුදල්. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක තියෙන අපේ බැඳීම අනුව සහ අපේ රාජ්‍ය මූල්‍ය කළමනාකරණ පනත අනුව අපිට වියදම් කළ හැකි වන්නේ ජාතික නිෂ්පාදිතයෙන් 13ක සීමාව. 13 අපිට වියදම් කරන්න පුළුවන්. ඊට වඩා වියදම් කරන්න බැහැ. එතකොට අපි මුළු අයවැය ලේඛනයම සකස් කරලා තිබෙන්නේ අර 13 සීමාව ආරක්ෂා කරගනිමින්. පුනරාවර්තන වියදම් සඳහා 9%කුත් ප්‍රාග්ධන වියදම් සඳහා 4%කුත් යන ශීර්ෂයන් දෙක යටතේ අපි 13ක් වෙන් කරලා තිබුණා. හැබැයි ඒ පනතෙම අපිට තියෙනවා මෙවැනි ආපදා තත්ත්වයකදී අපිට ඒ සීමාවන් ඉක්මවා යන්න පුළුවන්. අන්න ඒ සීමාව ඉක්මවා යන එක අපි කල්පනා කරා සාමාන්‍ය 1.3කින් වගේ වැඩි වෙනවා. ඒක තමයි බිලියන 500. එතකොට 14.3 දක්වා වියදම් ශීර්ෂයක් ඊළඟ වසරට අපිට තියෙනවා. ආපදා තත්ත්වයක් නොතිබුණා නම් අපි තියාගන්න ඕන 13ක සීමාවක. 1.3ක් අපි අමතර වියදම් ශීර්ෂයක් බිලියන 500ක වියදම් ශීර්ෂයක් අපි ආපදා තත්ත්වයට යොමු කරනවා. බිලියන 500ක් වෙන මං හිතන්නේ මේ රට ඇතුලේ තනි ආයෝජකයෙක් ඇත ගත්තොත් ආණ්ඩුව තමයි ලොකුම ආයෝජකයා. මම මෑතකදී බැලුවා රජයේ ඔය විශාල ව්‍යාපෘති දෙන ඒවා මේ ඔය ඇපාර්ට්මන්ට් හදන්න රුපියල් බිලියන 18යි, රුපියල් බිලියන 28යි, රුපියල් බිලියන 33යි. හරිද? ඉතින් අපි රජයක් හැටියට ආපදා තත්ත්වයට විතරක් රුපියල් බිලියන 500ක්. ලොකුම ආයෝජකයා සහ දැවැන්තම ගිණුම තියෙන රජය සතු. හැබැයි ඔබලම දන්නවා මීට කලින් මම හිතන්නේ මේක 2021 වගේ මට මතකයි බැංකු අයිරාව තිබුණා රුපියල් බිලියන 800ක. රුපියල් බිලියන 800ක OD එකකින් තමයි ට්‍රෙෂරි ඇකවුන්ට් එක දිව්වේ. හැබැයි දැන් අපි ධන අතිරික්තයක් අත්පත් කරන් තිබෙනවා. ඒක ආර්ථිකයක මෙවැනි ආපදා තත්ත්වයකට මුහුණ දීම සඳහාත් වැදගත්. ඒ නිසා මේ බිලියන 500 වෙන් කරනකොට අපිට කිසිසේත්ම අපේ ණය ගැනීමේ සීමාව අපි වෙනස් කරේ නෑ. අපි ඒ වෙනකොට 2026 අයවැය ලේඛනය සකස් කරලා තිබුණේ. ඒ අයවැය ලේඛනය අනුව අපේ ණය ගැනීමේ සීමාව අපි සඳහන් කරලා තිබුණේ බිලියන 3740යි. අයවැය ලේඛන ඉදිරිපත් කරනකොට බිලියන 3800ක් අපේක්ෂා කරා. නමුත් අයවැය යෝජනා හරහා අපි ඒක බිලියන 3740 දක්වා අඩු වුණා. එතකොට අපි මේ බිලියන 500 වෙන් කරන්නේ කිසිදු ණය ගැනීමකින් තොරව. ඒ නිසා මේ ආපදා තත්ත්වයකදී අපිට ශක්තිමත් මූල්‍ය ස්ථාවරයක ඉඳන් මේකට මුහුණ දෙන්න පුළුවන්කම ලැබුණේ භාණ්ඩාගාරය සතුව තිබුණු ඇකවුන්ට් එකේ ධන ශේෂය. මම හිතනවා ඒකෙදි ඔබතුමාලාගේ දායකත්වය විශාලයි. ඒක මට කියන්න ඕනකම තිබුණේ. ඒ කියන්නේ මේ ආපදා තත්ත්වයකදී පවා අපි ස්ථාවරව රාජ්‍යයක් පවත්වාගෙන යන්න නම් අපිට වැදගත් අපේ ආණ්ඩුව සතු කොච්චර රුපියල් ප්‍රමාණයක් අපි උපයා ගන්න සමත්ද කියලා. ඊළඟ අපි දන්නවා රුපියල් මාකට් එකට එනකොට අපි සාමාන්‍යයෙන් ගත්තොත් අපි රුපියල් වියදම් කරනකොට ඒ රුපියල් වල යම් ප්‍රමාණයක ඩොලර් කොම්පෝනන්ට් එකක් තියෙනවා. ඒ නිසා ඊළඟ අනතුර තමයි අපිට එන්න පුළුවන්කම තියෙන ඩොලරයට බලපෑමක් එයිද? බිලියන 500ක් අලුතෙන් මාකට් එකට එනකොට ඒකෙන් අපි හිතුවොත් 20ක් කියලා අපි හිතුවොත් 20ක් කියන්නේ ආසන්න වශයෙන් ගත්තොත් රුපියල් බිලියනයක්. රුපියල් බිලියන ඩොලර් වලට පත් කරොත් ආසන්න වශයෙන් ගත්තොත් මිලියන 330ක් වගේ වෙනවා නේද? ඩොලර් මිලියන 330ක් වගේ. මේ ඩොලර් බිලියන 500 හරහා අලුතින් ඩොලර් අවශ්‍යතාවයක් පැන නගිනවා. ඔකනේ තියෙන්නේ. අතිරේක මේ බිලියන 500 වියදම් කිරීම. එහෙනම් අපි සැලැස්මක් තියෙන්න ඕනකම තියෙනවා. අපි සාමාන්‍ය තත්ත්වයේදී අපේ ඩොලර් අපේක්ෂාවන් අපි සකස් කරලා තියෙන එක ඉක්මවා යමින් මේ අලුතෙන් අවශ්‍ය වෙන ඩොලර් ප්‍රමාණය අපි උපයා ගන්න ඕන. ඒ අනුව තමයි අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ක්ෂණික ආධාර ලබා ගැනීම හරහා ඩොලර් මිලියන 200ක් අපිට මේ 19 වෙනිදා ලබා ගන්න පුළුවන්කම ලැබුණා. ඒ වගේම ඉන්දියානු රජය අපිට ඩොලර් මිලියන 100ක ප්‍රදානයක් දෙන එකඟතාවය පළ කරලා තිබෙනවා. ඊට පස්සේ ගත්තොත් තව ඩොලර් මිලියන 350ක් වටින ක්‍රෙඩිට් ලයින් එකක් ඉන්දියානු රජයෙන් ලබා දෙනවා. එතකොට අපිට මෙතන තියෙන අර අනතුරක් තියෙනවා නම් මේ රුපියල් වැඩි ප්‍රමාණයක් වියදම් වෙනකොට ඩොලරයට එන බලපෑමක් ඇති වෙනවා නම් ඒ බලපෑමත් සමනය කරගන්න පුළුවන්. ඉතින් දිගු කාලයකට පස්සේ අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා මේ අවදානම් තත්ත්වයෙන් රුපියලට වෙන බලපෑමත්, ආණ්ඩුවේ මුදල් වලට වෙන බලපෑමත්, ඩොලරයට වෙන බලපෑමත් සමනය කරගන්න පුළුවන්කම තියෙනවා. ඒක වැදගත්. මම මේ කරුණු කීපයක් වැඩිපුර කියන්න උත්සාහ කරන්නේ වෙන මොකුත් නෙමෙයි. මේ බොහෝ අය කියන්නේ අප්‍රේල් වල වැටෙනවා කියලා. මම ඒ කියන්නේ ආර්ථිකයේ තියෙන සියලු සාධක බැලුවොත් ආර්ථිකය දැන් අපිට ඩොලර් උපයන ප්‍රධාන මාර්ග හතරක් තියෙනවනේ. අපනයන ආදායම. මම ලංකා ඉතිහාසයේ වැඩිම අපනයන ආදායම උපයන වසර බවට මේ වසර පත් වෙනවා. ඊළඟ ගත්තොත් සංචාරක ආදායම. වැඩිම සංචාරක ආදායම මේ වර්ෂ වාර්තා කරනවා. ඊළඟ ගත්තොත් විදේශ සංක්‍රාම. විදේශ සංක්‍රාම මේ වසරේ වැඩිම වසර වාර්තා කරනවා. ඒ වගේම ගත්තොත් විදේශ ආධාර වැඩිම බවට වාර්තා වෙනවා. ඔක තමයි අපිට තියෙන ප්‍රධාන ඩොලර් මාර්ග හතරම මම හිතන්නේ වැඩිම උපයන මාර්ග බවට පත් වෙනවා. රුපියල් ආදායම උපයන කවුද? දේශීය ආදායම් දෙපාර්තමේන්තුව. ඔයගොල්ලෝම කිව්වා අවුරුදු 93කට පස්සේ වැඩිම රුපියල් ප්‍රමාණය උපයපු වසර බවට පත් වෙනවා. රේගු දෙපාර්තමේන්තුව වැඩිම රුපියල් උපයන වසර බවට පත් වෙනවා. සුරාපත් දෙපාර්තමේන්තුව වැඩිම රුපියල් උපයන වසර බවට පත් වෙනවා. මං කලින් කිව්වා අර්බුදේ පැන නගින්න පුළුවන් එක්ක රුපියල් හිගවීමෙන් ආණ්ඩුවට, එක්ක රට ඩොලර් හිගවීමෙන්. හැබැයි ඒ සාධක දෙකෙන්ම මොකද වෙලා තියෙන්නේ? ඉතිහාසයේ වැඩිම ධනාත්මක දත්ත මේ වසරේ පෙන්නුම් කරනවා. නේද? ඒ නිසා මම හිතනවා දේශපාලන අධිකාරිය ඔබතුමාලා අපේ මුදල් අමාත්‍යාංශ අපි හැම කෙනාම කාලයක් තිස්සේ දරපු වෙහෙසේ ප්‍රතිඵලයක් දැන් තියෙනවා. රට ආර්ථික වශයෙන් ස්ථාවර බවට අත්පත් කරන් තිබෙනවා. හැබැයි බලන්න ඕනකම තිබෙන අපි ආර්ථික වශයෙන් මේ අත්පත් කරන් තියෙන ස්ථාවරභාවය මොනතරම් ප්‍රමාණයකට ජනතාවගේ ජන ජීවිතය වෙනස් කරන්න බලපෑම් කරලා තියෙනවද? මේවා අපි ගිණුම් කරන දත්ත. හොඳ ගිණුම් කරණයක් තියෙනවා අපිට. හොඳ කළමනාකරණයක් තියෙනවා අපිට. හැබැයි ඊළඟ අභියෝගය මොකද්ද අපි සතුව තියෙන? අපි මේ ආර්ථිකය අත්පත් කරගන්නා ස්ථාවරභාවය සාමාන්‍ය ජනතාවගේ ජන ජීවිතය, සාමාන්‍ය ජනතාවගේ ජන ජීවිතය යම් ප්‍රමාණයකට තිබුණාට වඩා උසස් තත්ත්වයකට ගේන්න ඕන. එහෙම නැත්තම් නේද? ඒ ජනතාවත් එක්ක සම්බන්ධ නොවුණු ආර්ථිකයක්. ආර්ථිකයේ වර්ධනයන් ගැන කියනවා, ආර්ථිකයේ ස්ථාවරයෙන් බව ගැන කියනවා. හැබැයි ජනතාවගේ ජන ජීවිතේ විශාල පරිවර්තනයක් වෙන්නේ නැත්තම්. ඒ නිසා අපේ අපේක්ෂාව තමයි ඊළඟ කොහොමද මේ අපි ආර්ථිකය අත්පත් කරගන්නා ජයග්‍රහණ ජනතාවගේ ජන ජීවිතය වෙනස් කිරීම සඳහා උපයෝගී කරගන්නේ? පැති කීපයකින්. එකක් රජය විසින් ලබා දෙන සේවාවන් කාර්යක්ෂම සහ වඩාත් සුව පහසු කිරීම. ජන ජීවිත උසස් වෙනවා. විශේෂයෙන් ප්‍රවාහනය නේද? ප්‍රවාහනයේ විශාල පරිවර්තනයක් අපිට අවශ්‍යයි. අපිට ඇත්තට ගොඩාක් අපි සැලසුම් හදලා තිබුණා. නමුත් අපිට දැන් ආපු වාර්තා අනුව දුම්රිය දෙපාර්තමේන්තුවට පමණක් වෙලා තියෙන හානිය ඩොලර් මිලියන 435යි රේල් පාරවල් වලට කරලා තියෙන හානිය ඩොලර් මිලියන 435ක හානියක් රේල් පාරවල් වලට වෙලා තියෙනවා. ඒත් අපිට දැන් අර වෙන ඉලක්කයකට හදලා තිබුණු මුදල් යම් ප්‍රමාණයක් අපිට එතෙන්ට යට කරන්න සිද්ධ වෙනවා. නමුත් අපි මේ පොදු ප්‍රවාහන පද්ධතිය වර්ධනය කිරීම අපේ එක ඉලක්කයක්. ආර්ථිකය වර්ධනය වෙන්න ඕන. ඒකේ ප්‍රතිලාභ ජනතාවට ගලාගෙන යන්න නම් ප්‍රවාහන පද්ධතිය අලුත් පරිවර්තනයක් ඕන. ඔයගොල්ලෝ බත්තරමුල්ලට යන්න යෝජනා කරනකොට කොටුවෙන් බැහැලා යන්නේ කොහොමද කියලා. ඇහුව ප්‍රශ්නේ. ඔව් දැන් රයිට් බත්තරමුල්ල ඔයගොල්ලෝ යෝජනා කරා දැන් කොටුවෙන් බැහැලා යන්නේ කොහොමද? ඒතර ආර්ථිකය කොච්චර වර්ධනය වුණත් වැඩක් නෑ. තමන්ගේ සේවාව සඳහා ගමන් කිරීමේදී පහසුවක් අපිට අත්පත් කරලා දෙන්න බැරි නම්. දැන් එක ප්‍රවාහනය. මම හිතන්නේ ඒක අපි ප්‍රධාන ක්ෂේත්‍ර බවට පත් කරගෙන අපේ මේ තියෙන බස් වල ස්වභාවය අපි වෙනස් කරන්න ඕන. අපි ඉතා ඉක්මනින්ම අලුත් බස් සමාගමක් පටන් ගන්නවා. ඒ බස් සමාගමට අර පහළ සීට් පහළ තියෙන බස් රථ 200ක් අපි ආනයනය කරන්න සැලසුම් කරලා තිබෙනවා. නගර ආශ්‍රිත ආරම්භයේදී අපි මේ ප්‍රවාහන පද්ධතිය ඇති කරන්න ඕනකම තියෙනවා. ප්‍රවාහනයේ වැදගත්කම තියෙන පැති දෙකකින්. එකක් ජනතාවට කාර්යක්ෂම ප්‍රවාහන සේවයක් දෙන්න ඕන. දෙවෙනි එක තමයි පුරවැසියෙක් තමන්ගේ ආදායමෙන් ප්‍රවාහනය සඳහා දරන වියදම වැඩි. එච්චර වියදමක් දරන්න ඕනේ නෑ ප්‍රවාහනයට. බොහෝ අය මම දන්නවා වාහනයක් මිලදී ගන්න ඕන නම් තමන්ගේ වැටුපෙන් වැඩිම ප්‍රමාණයක් යන්නේ මොකටද? වාහනයට. ලීසින් එකට. ඒ කියන්නේ අන්තිමට වැඩ කරලා තියෙන වාහනයක් ගන්න ගමන් බිමන් යන්න. ඒ තරමට ඒක ඇවිල්ලා තියෙනවා. නේද? ඒ නිසා මම හිතන්නේ පොදු ප්‍රවාහන පද්ධතිය දියුණු කිරීම තමයි අපි මේ උපයා ගන්න ආදායම ජනතාවට කිට්ටු කරන්න එක ක්‍රමයක්. තව ක්‍රමයක් අපි හොඳම නිදහස් අධ්‍යාපනය තව පුළුල් කරන්න ඕන. විශේෂයෙන්ම මේ අවුරුද්දේ මම ඊයේ කතා කරා අපේ වෘත්තීය අධ්‍යාපනයේ ක්ෂේත්‍රයේ අතිරේක ලේකම්තුමියට අපි මේ අවුරුද්දේ විශාල මුදල් ප්‍රමාණයක් අපේ වෘත්තීය පුහුණු අධ්‍යාපනය වර්ධනය කරන්න ඕන කියලා යොදවලා තිබෙනවා. එතුමිය කිව්වා අපිට එහෙම වියදම් කරලා පුරුදු නෑ. ඒ තරමට මුදල් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක අභියෝගයක්. මොකද අපි මේ නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණවල තියෙන ඊළඟ ඉලක්කය තමයි මේ අධ්‍යාපනයේ අඛණ්ඩතාවයක් හදන එක. දැන් තියෙන අඛණ්ඩතාවය පාසල විශ්වවිද්‍යාලය නේද? හැබැයි පාසලෙන් පස්සේ අනිත් ළමයි එළියට වැටෙනවා. හැබැයි ඒගොල්ලොත් අඛණ්ඩතාවයක් අපි වෘත්තීය පුහුණුව හරහා යන්න ඕන. දැන් පාසලට ඇතුළත් වෙන දරුවා. එක්කෝ අර අපේ විශ්වවිද්‍යාල පද්ධතිය හරහා හරි වෘත්තීය පුහුණු පද්ධතිය හරහා අඛණ්ඩතාවය හදන්න ඕන. ඒ නිසා වැඩිම ප්‍රමාණයක් අපි ඒ පිළිබඳ මේ අයවැය ලේඛනයත් මුදල් වෙන් කරලා තිබෙනවා. මොකද ජනතාවගේ නිදහස් අධ්‍යාපනය අපි තවත් ශක්තිමත් කරන්න ඕන, පුළුල් කරන්න ඕන. සල්ලි තියෙනවා නම් කෙනෙකුට, සල්ලි තියෙන කෙනෙකුට අවශ්‍ය නම් සල්ලි දීලා අධ්‍යාපන ලබා ගැනීමේ අයිතියක් අපි තහවුරු කරන්නත් ඕන. ඒක අපිට ප්‍රශ්නයක් නෑ. හැබැයි සල්ලි නැති කෙනාට තියෙන අධ්‍යාපන අයිතිය අහිමි කරමින් නෙවෙයි. සල්ලි තියෙනකොට තමන් හිතනවා නෑ මට මීට වඩා වෙනස් අධ්‍යාපනයක් ලබා ගන්න ඕන. ඒකටත් අවස්ථාවක් අපි නිර්මාණය කරනවා. හැබැයි අපි මුදල් නොමැතිකම තමන්ට අධ්‍යාපන අවස්ථාවන් අහිමි වීම දක්වා යන්න හොඳ නෑ. ඒක අකාරුණිකයි. ඒක අශිෂ්ටයි. ඒ නිසා අපි ඒ පිළිබඳ කල්පනා කරලා තියෙනවා. තුන්වෙනි ගත්තාම අපි සෞඛ්‍ය ක්ෂේත්‍රය. මෙතන අපි විශාල මුදල් ප්‍රමාණයක් මං හිතන්නේ අපි වෙන් කරනවා සෞඛ්‍ය ක්ෂේත්‍රයට. හැබැයි ප්‍රශ්නයකට මුහුණ දීලා තියෙනවා අපි. සාමාන්‍යයෙන් ගත්තොත් වසරකට මම හිතන්නේ ටෙන්ඩර් 4000 6000ක් අතර ප්‍රමාණයක් බෙහෙත් මිලදී ගැනීමේ ටෙන්ඩර්ස් තියෙනවා අවුරුද්දකට. හිතන්නකෝ. අවුරුද්දකට ටෙන්ඩර් බෙහෙත් මිලදී ගැනීමේ ටෙන්ඩර් ප්‍රමාණය. දවසකට එතකොට 10ක් 12ක්වත් නේද? දවසට ටෙන්ඩර් දෙන්න ඕන. ඉතින් මං දන්නේ නෑ ඒක හොඳද කියලා. ඒ නිසා වෙන සිස්ටම් එක අනිවාර්යෙන් අවශ්‍යයි. ඒ නිසා අපේ සමහර පරීක්ෂණ පහසුකම් දියුණු වෙලා නැහැ. අපි ටෙන්ඩරේට දානකොට සාම්පල් පරීක්ෂා කරාට ඊට පස්සේ එන තොග පරීක්ෂා කරනවද කියන ප්‍රශ්න අපිට පැන නැගිලා තියෙනවා. ඒ නිසා අපි සෞඛ්‍ය ක්ෂේත්‍රයේ වියදම් කරන මුදල් වලින් ජනතාවට ප්‍රතිලාභ ඒ ආකාරයෙන්ම ලැබෙනවද කියන ප්‍රශ්නය අපි හමුවේ තියෙනවා. නමුත් අපි හිතනවා ඒක තවත් නිදහස් සෞඛ්‍ය සම්පූර්ණ කරන්න, අපි රෝහල් ගණනාවක් අලුතෙන් ඉදි කරන්න, සමහර රෝහල් වල තියෙන තාක්ෂණ තත්ත්වය වර්ධනය කරන්න මේ අයවැය ලේඛනයෙන් අපි මුදල් වෙන් කරලා තියෙනවා. මම මේ කියන්න හදන්නේ අපි අත්පත් කරගන්නා ජයග්‍රහණ ග්‍රාමීය ජනතාවට නේද, පොදු ජනතාවට ගලාගෙන යන සේවාවන් අර. අනිත් පැත්තේ තමන්ගේ ආර්ථික තත්ත්වය දියුණු වෙන්න ආණ්ඩුව උදව් කරන්න ඕන. අපි දන්න ඕන කෙනෙකුට නේද? නිවසක් හදාගන්න මූලික මුදල් ප්‍රමාණය නෑ දැන් ගොඩක්. ඒතකොට අපි එයාට මූලික ප්‍රදානයක් ආණ්ඩුවෙන් දෙන්න පුළුවන්ද කියලා බලන්න ඕන. ඒවා වැරදි නෑ. ඒවා සහනාධාර නෙමෙයි. ජනතාවගේ මූලික උවමනාව. යම් ව්‍යාපාරයක් ආරම්භ කරන්න අවස්ථාවක් නෑ. එයාට යම් ව්‍යාපාරයක් ආරම්භ කිරීම සඳහා අපි යම් ප්‍රාග්ධන සැපයීමක් කරන්න ඕනද? අපි මේ අවුරුද්දේ රුපියල් බිලියන 80ක් වෙන් කරලා තියෙනවා. රුපියල් බිලියන 80ක් වෙන් කරලා තියෙනවා සහන ණය යෝජනා ක්‍රම වලට. අලුතෙන් කවුරු හරි ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් ඒ ව්‍යාපාරවල ස්වභාවය අනුව බිලියන 80ක් වෙන් කරලා තියෙනවා ණය ලබා දෙන්න. අපි මේවා අර ජනතාවගේ ආර්ථික තත්ත්වය උඩට ගෙනීම සඳහා කොහොමද උපයෝගී කරගන්නේ? ඔව් වැදගත්. අපි සැලසුමක් හදලා තිබුණා මේ ආපදා තත්ත්වෙ එන්න කලින් ආණ්ඩුව මැදිහත් වෙලා අලුතෙන් ගෙවල් 25,000ක් හදලා දෙන්න. කඳුකරේට වගේ උතුරේ යුද්ධය නිසා හිමි 2009 යුද්ධය අවසන් වුණා. දැන් අවුරුදු 16ක් තාමත් ගෙවල් නැතුව මිනිස්සු ඉන්නවා. තාමත් ගෙවල් නැතුව ගෙවල් මිනිස්සු ඉන්නවා. අපි ඒගොල්ලෝ ලක්ෂ 20 ගානේ ගෙවල් නිවාස 2000ක් හෝ 2500කට අපි මුදල් වෙන් කරා. මිනිස්සුන්ට මේ මම මේ කියන්න හදන්නේ මිනිස්සුන්ගේ ජීවන තත්ත්වය, සමාජීය තත්ත්වය ඒගොල්ලෝ උඩට ගේන්න ඕන. ඒක තමයි රජයක වගකීම. එතකොට දැන් එතන නිවාස 25,000යි. මම හිතනවා මේ ආපදා තත්ත්වය හැමෝත් අපිට අවම නිවාස 20,000ක්වත් අපිට හදන්න සිද්ධ වෙයි. එතකොට මම මේ කියන්න හදන්නේ අර ආර්ථික තත්ත්වය, ඒගොල්ලන් නිවාසයක් නේද? හදා ගැනීම සඳහා අපි උපයා ගන්න ආදායම ග්‍රාමීය ජනතාවගේ ජන ජීවිත උසස් කිරීම සඳහා අපි උපයෝග කරා නැත්නම් වැඩක් නෑ. ඊට පස්සේ අපි පරිසර පද්ධති සංරක්ෂණය. දැන් අපි මුහුණ දීලා තියෙන ප්‍රධාන ප්‍රශ්නය මේ වනාලි තරජනය. ඒක විශාල ප්‍රශ්නයක් ග්‍රාමීය වශයෙන්. ඉතින් ඒකට වේගවත් මැදිහත් වීමක් අපිට අවශ්‍ය වෙලා තිබෙනවා. මේ සැරේ අපි ඒ සඳහා ලොකු පැකේජ් එකක් වෙන් කරා අයවැය ලේඛනයේ. අපි බජට් එක ඉදිරිපත් කරා හැම දිසාපතිවරුන් කැඳෙව්වා. ඕගොල්ලන්ගේ දිස්ත්‍රික්ක ප්‍රධාන දිස්ත්‍රික්ක 7 අලි තර්ජනය තිබුණා. ඕගොල්ලන්ගේ දිස්ත්‍රික්කවල අලි වැටක් ගහන්න ඕන ඒත් නොගහ තියෙන තැන් ඔක්කොම එවන්න කිව්වා. ඒ ඔක්කොටම සල්ලි දාලා තියෙනවා. වනජීවි දෙපාර්තමේන්තුව කියනවා ඒක හදාගන්න තමන්ගේ කාර්ය මණ්ඩලය මදි මන්ද. හරිද? එහෙම අපි හදලා දෙන්න. හමුදාව දාලා හරි අපි ඒ ටික හදලා දෙනවා. ඉතින් අලි වැටවල් ටික හදන්න ඕන. වාහන මිලදී ගන්න අපි ඒගොල්ලන්ට වෙනම අවසර දුන්නා. වාහන 100ක් මිලදී ගන්න අවසර දුන්නා වනජීවි දෙපාර්තමේන්තුවට. සිවිල් ආරක්ෂක බලකායන් 5000ක් වනජීවි දෙපාර්තමේන්තුවට අනුයුක්ත කරගන්න අපි අවසර දුන්නා විශේෂ දීමනාවක් එක්ක. ඒ කියන්නේ අපිට අවශ්‍යකම තියෙන මොකද්ද අර? ඒ කියන්නේ ඒ ජනතාව මුහුණ දෙන ගැටලු විසඳීම තමයි මං හිතන්නේ අපේ මේ අරමුණ බවට පත් වෙන. ඒ සඳහා තමයි මේ ආදායම අපි උපයෝගී කරගන්නේ. දැන් විශේෂයෙන් ගත්තොත් මේ ආපදා තත්ත්වයේදී දැන් අපි 25,000 දීමනාව, 50,000 දීමනාව නේද අපි තීරණයක් අරන් තියෙනවා. අර්ධ හානි වුණු නිවස තියෙනවා නම් නිවසේ ඉන්න පුළුවන් නමුත් හානි වෙලා යම් ප්‍රමාණයක් තියෙනවා නම් ආරම්භයේදී ලක්ෂ 5ක් දෙන්න. කවුරු හරි කියනවා මට ලක්ෂ 5 එපා මම තක්සේරු කරන්න ඕන කියලා කියනවා නම් අපි තක්සේරු කරලා ලක්ෂ 25 දක්වා දීමනාවක් දෙන්න. මොකද එයාට නැවත ගේ හදා ගන්න ඕන. ඒ වගේම නිවාස මුළුමනින්ම අහිමි වෙච්ච අයට අපි ලක්ෂ 50ක දීමනාවක් දෙන්න තීරණය කරලා තිබෙනවා. ඉතින් ඒක ආරම්භයේදීම පටන් ගන්න මේ ජනවාරි මාසයේ මුල අපි පටන් ගන්න සැලසුම් කරලා තිබෙනවා. නිවාසය අහිමි වෙලා ඒ ඉඩමටම යන්න පුළුවන් අයට අපි මේ මුදල ඉක්මනින් දෙනවා. හැබැයි අපි ඒක දෙන්නේ කොටස් තුනකට. ලක්ෂ 20ක් දෙනවා. නිවස ඉදිවෙන මට්ටම අනුව ඊළඟ පියවර ලක්ෂ 15යි, ඊළඟ පියවර ලක්ෂ 15යි. මම මේ කියන්න හදන්නේ මේ ආර්ථිකයක අත්පත් කරගන්න ප්‍රතිලාභ ජනතාවට ගලාගෙන යාම තමයි අපේ තෘප්තිය බවට පත් වෙන්න ඕන. ඒක තෘප්තිමත් අපිට. ඔයගොල්ලෝ දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ හැටියට නේද භාණ්ඩාගාරයට මුදල් එකතු කරලා දෙනවා. ඒ භාණ්ඩාගාරයට එකතු කරන ලද මුදල් නේද ඒ ජනතාවගේ ජන ජීවිතය සේවාවන් වර්ධනය කිරීම සඳහා යොදවනවා. ඒකයි වැදගත් කියලා මම කියන්නේ. ඒ නිසා මම හිතන්නේ තවත් අපිට ලොකු පියවරක් ඉස්සරහට යන්න පුළුවන්. තවත් අපි ආදායම් උපයා ගන්නවා. අපි කවුරුත් පිළිගන්නවා මම හිතන්නේ අපි ආදායම් දෙපාර්තමේන්තුවේ හැටියට අපේ තියෙන නීති රෙගුලාසි මත අපිට ලැබිය යුතු සියලුම බදු ලැබෙනවද කියලා ඇහුවොත් අපි කියන්නේ මොකද්ද? අපි කියන්නේ නෑ. නේද? මං කියන්නේ අනීතික බදු නෙවෙයි නේද? බලහත්කාරයෙන් නෙවෙයි. දැනට අපි නීති රෙගුලාසි හරහා පනවා තිබෙන බදු යම් ප්‍රමාණයක් තිබෙනවා නම් ඒ බදු ප්‍රමාණය අපිට ලැබෙන්නේ නෑ කියලා අපි කවුරුත් පිළිගන්නවා. ඒ නිසා අපි මොකද කරන්න ඕනකම තියෙන්නේ? අපි කාර්යක්ෂම යාන්ත්‍රණයක් හදන්න ඕනකම තියෙන කොහොමද අපිට මේ ලැබෙන බදු ප්‍රමාණය ලැබිය යුතු. ඒ කියන්නේ කිසිදු අනීතික බද්දක් කාගේවත් ගන්න එපා. බලහත්කාරීත්වයක් අපේ කාටවත් නෑ. හැබැයි එයා උපයන ආදායමට අනුව නේද? රාජ්‍ය වෙනුවෙන් යම් බදු ප්‍රමාණයක් ගෙවිය යුතුයි. අන්න ඒ බදු ප්‍රමාණය ලබා ගන්න ඕන අපි. ඒ නිසා අපි ඉලක්කය වෙන්න ඕනකම තියෙන්නේ එතන. මොකද්ද අපිට රජයට හිමි විය යුතු බදු මගහැරෙමින් තිබෙනවා. අපි දන්නවා මේ මගහැරපු ඉතිහාසය, මගහැරුණු විදිය, සමහර බදු සංශෝධන දවසෙන් එක දවසක රෑ 12ට ඇයි ඒ බදු සංශෝධන සිද්ධ වුණේ කියන ඉතිහාසයක් දන්නවා. කවදාවත් ඒවා වෙන්නේ නෑ, ඒක මතක තියාගන්න. මම ඔබට ඒ සහතික දෙන්නම්. කවුරු හරි පුද්ගලයෙක්, ඒකකයක්, ක්ෂේත්‍රයක් ඉලක්ක කරලා තමන්ගේ ඥාතිකම්, සබඳකම්, දේශපාලන බැඳීම් මත බදු සංශෝධනයක් සිදු කරන්නේ නෑ. එහෙම ඉතිහාසයක් තියෙනවා. අපි දන්න එක රෑක කොහොමද රුපියල් 50 ඉඳන් 725ට සීනි බදු අඩු වුණේ කියන එක ඉතිහාසගත කතාවක්. ඒක දන්නා. ඔඩිට් රිපෝට් වල තියෙන ඒක නේ. ඒ කියන්නේ එහෙම බදු සංශෝධනයක් සිද්ධ වෙන්නේ නෑ. හැබැයි අපි අපේ අපේක්ෂාව වෙන්නේ මොකද්ද? දැන්ට නියමිත ලෙස තියෙන බදු ප්‍රමාණය එකතු කර ගැනීම තමයි අපේ අභියෝගය නේද? එකතු කරගෙන ප්‍රශ්න කීපයකට මුහුණ දෙන එකක් තමයි අපේ මේ බදු සාක්ෂරතාවයේ තියෙන පිළිබඳ තියෙන ගැටලුව. ජනතාවගෙන් ගත්තොත් ඉතා කුඩා කණ්ඩායමක් අතර මේ බදු ප්‍රමාණය එක් රැස් වෙලා තියෙන සාමාන්‍ය ගත්තොත් ඔක්කොම කීයක් වගේද? බදු ගෙවන්න. ලක්ෂ 13ක් ඉන්නවා. මේක බදු හොඳ සංස්කෘතියක් වෙන්න නම් අර තව මේකේ පෝෂණය තව වැඩි වෙන්න ඕන. එතකොට තමයි ඒක අර ජීවිතේ කොටසක් වෙන්නේ. දැන් නිකන් අර සමාජය ඇතුලේ හොඳම බදු සාක්ෂරතාවයක් ඇති නොවෙන්න හේතුව තමයි අර බදු ගෙවන්නන් සහ නොගෙවන්නන් අතර තියෙන විශාල මේ සාක්ෂරතාවයේ දුරස්කමක් තියෙනවා. ඉතින් ඒක පියමං කරන්න වෙයි මට හිතෙන්නේ. මොකද මේ පාරිභෝගිකයන් ගැන ඉතා සමීපව අපි කොහොමද මේ පිළිබඳ සාක්ෂරතාවය අපි ඇති කරන්නේ නේද? ඒක මං හිතන්නේ ඒක වැදගත්. ඊළඟ තමයි අපිට වැදගත් වෙයි අපි ඉලක්කයක් හදාගන්නේ ඔබතුමාලගේ ඉලක්කවලක් තිබුණා 26 දී. අපි කොහොමද මේවා සරල කරගන්නේ? ඔය බැංකුවල දෙනව නේද අර ණයක් ගන්නකොට අත්සන් කරන්න කොළ ගොඩක්. කවුරුත් බලන්නේ නෑනේ. අර ණය ලැබුණු සතුටටත් එක්ක අත්සන් කරලා දානවා. පස්සේ තමයි ප්‍රශ්නයක් අහපුවම එන්නේ ආ ඒවට අපි අත්සන් කරලාද අපි දන්නේ නෑ. චූටි අකුරෙන් තියෙන කියවන්නත් බැරි අකුරෙන් තියෙන ඒවා. දැකලා තියෙන්නේ නේද? හරිද? ඉතින් අන්න ඒ වගේ මට්ටමකට අපි යන්න හොඳ නෑ මම හිතන්නේ. ඉතාමත් සරල. ඔයගොල්ලෝ බලන්න. ඒ හැම පැත්තම ආවරණය වෙන්නත් ඕන, අපිට අවශ්‍ය වෙන දත්ත ඔක්කොම ලැබෙන්නත් ඕන තීරණයක් ගන්න. හැබැයි ඒක පුළුවන් තරම් අපි සරල කර ගැනීම පිළිබඳ අවධානය අපි යොමු කරන්නත් ඕනකම තියෙන කියලා මට හිතෙනවා. ඊළඟ විශේෂම කාර්ය මණ්ඩලවල අඩු හිග තියෙනවා නම් අපිට කියන්න අපි අගමැතිතුමියගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කරලා තියෙනවා. විශාල ප්‍රමාණයක් මේ වෙනකොට මම හිතන්නේ අපි නොවැම්බර් දෙසැම්බර් වෙනකොට අපි අවසර දීලා තිබුණා 73000 බඳවා ගන්න රාජ්‍ය සේවයට. රාජ්‍ය සේවය අර තාක්ෂණික කණ්ඩායමේ හිගයක් තියෙනවා. එකක් තමයි තාක්ෂණික අයට එළිය මාකට් එකක් තියෙනවා. මැද ලේයර් එකේ හිගයක් තියෙනවා. ඒ නිසා ගොඩක් දැන් අපි බලපුවාම දැන් අපි ගොඩාක් හිර වෙලා තියෙන දේ තමයි දැන් සුරක්ෂිත මධ්‍යස්ථාන අවතැන් කඳවුරු වල ඉන්න අය පිටත් කරන්න බැරිකම තියෙන්නේ NBRO report එක නැහැ. හැබැයි NBRO report එක ගන්න කොච්චර ධාරිතාවක්ද ඒ ආයතනයට තියෙන? ඉතා කුඩා ප්‍රමාණයක් 150ක් වගේ කුඩා ප්‍රමාණයක් ඉන්නේ. හරිද? ඉතින් ඒගොල්ලන්ට ගිහිල්ලා ගෙදරක් නේද හොස්පිටල් එක ඉස්කෝලේ ඔක්කොම පරීක්ෂා කරලා වාර්තාවක් දෙන්න ඕන මෙතන දැන් පදිංචි සුදුසුයි කියලා. ඉතින් ඒවා හරි ටෙක්නිකලි අති වැදගත් ආයතන. හැබැයි අපේ පහුගිය කාලේ ඒ ක්ෂේත්‍ර TO ලා දැන් මම මේ සැරේ අපි පාරවල් හදන්න සල්ලි දැම්මහම හැමතැනින්ම ආපු යෝජනාව තමයි අපිට පාරවල් හදන්න සල්ලි දැම්මට වැඩක් නෑ. ඇස්තමේන්තුවක් හදාගෙන TO කෙනෙක් TA කෙනෙක් නෑ කිව්වා. ඒ නිසා මෙන්න මෙහෙම අර රාජ්‍ය සේවයේ මැද අත්‍යවශ්‍ය තීන්දුව තීරණ ගන්න ලේයර් එක ඉන්නවා. යටම ලේයර් එකක් ඉන්නවා. මැද ඒ තීන්දුව ටික අරගෙන අර තාක්ෂණික ක්‍රියාත්මක කරන ලේයර් එකේ ගියක් තියෙනවා. ඒ නිසා අගමැතිතුමගේ ප්‍රධානත්වයෙන් අපි කමිටුවක් දාලා ඒ ඔක්කොම අධ්‍යයනය කරලා ඉවරලා අපි 73000කට අවසර දුන්න බඳවා ගන්න. අපි උපාධිධාරීන්ටත් කිව්වේ එතෙන්ට එන්න කියලා. එතෙන්ට එන එක තමයි ඒගොල්ලන්ට වැදගත්. එතකොට ඔයගොල්ලන්ගේ ඒ කාර්ය මණ්ඩල ප්‍රශ්න අපි විසඳන්න. ඊළඟ වාහන ප්‍රශ්නය. ඇත්තටම අපි දන්නවා වාහන අපි රාජ්‍ය නිලධාරීන් සතුව තියෙන වාහන අවුරුදු 15 20 පැරණි වාහන. වාර්තාවක් දැක්කා 2015 දී රජයේ වාහන අලුත් වැඩිය කරන්න බිලියන 7ක් වියදම් කරලා තිබුණා. 2020 දී බිලියන 7ක් 8ක් වගේ ප්‍රමාණයක් වියදම් කරලා තිබුණා වාහන අලුත් වැඩිය කරන්න. 2025 වියදම් කරලා තිබුණා බිලියන 25. හැබැයි වාහන වැඩි වෙලා නෙවෙයි. තියෙන වාහනවල කාලය කල් ඉකුත් වෙලා. ඒ නිසා බිලියන 25ක් අපි 2025 වසරේ වැය කරලා තියෙනවා වාහන අලුත් වැඩියාව වෙනුවෙන්. ඒ නිසා අපි හිතනවා අපේ රාජ්‍ය සේවයේ වාහන සංචිතය අලුත් කරන්න ඕන. කවුරු මොනවා කිව්වත් ඒක කරනවා හොඳේ. ඒ කියන්නේ රාජ්‍ය සේවයට අපිට වාහන සංචිතයක් අවශ්‍යයි. අපේ දිසාපතිවරු වැඩ කරන විදිය, ප්‍රාදේශීය ලේකම්වරු වැඩ කරන, ක්ෂේත්‍ර නිලධාරීන් වැඩ කරන විදිය, ආයතන ප්‍රධානීන් වැඩ කරන විදිය. නේද? එහෙම යන්න බෑ ඒ වාහනවල නේ. ඒ නිසා අපි වාහන ආනයනය කිරීම සඳහා තීරණයක් අරන් තියෙනවා. අපි ඒක ගේනවා. මං දැක්කා මේ ආපදා වෙනකොට ඒක නතර කරලා ඒකට මේකට සල්ලි දාන්න කිව්වා නෑ. එහෙම සල්ලි දාන්න ඕන කමක් නෑ. ඔන්න මේ වැඩේට සල්ලි දෙනවා, ඒ වැඩේට සල්ලි දෙනවා. ඔයගොල්ලෝ හොයලා දීලා තියෙනවා. නෑ මම මේ කියන්න හදන්නේ. ඉතින් එහෙම බෑ. රාජ්‍යයක් මේ කාර්යක්ෂම කරන්න ඕන. අපි ඒ වාහන සංචිතය පිළිබඳ. ඒ වගේම ඔබතුමීලා ඉදිරිපත් කරපු ගොඩනැගිල්ලේ ප්‍රශ්නය. දැන් UD එකත් එක්ක සාකච්ඡා කරනකොට වෙන් කරන ලද මුදල් ප්‍රමාණය යම් මදිකමක් තියෙනවා කියලා කියනවා නම් වෙන් කරපු මුදලෙන් පටන් ගන්න අපිට වසර මැද වගේ වෙනකොට ආපහු මුදලක් ලබා දෙන්න පුළුවන්. දෙනියාය රෝහල හදනකොට දෙනියාය රෝහලට කිව්වා මම කිව්වා ඉක්මනින් මේක හදන්න ඕන බිලියන 2ක් දෙන්නම් කිව්වා දෙනියාය රෝහලට. එහෙන් කිව්වා බිලියන 2ක් එපා අපිට මිලියන 500ක් ඇති වියදම් කරන්න බෑ කියලා. මොකද දෙපාර්තමේන්තුවල ශක්‍යතාවක් නෑ එච්චර මුදලක් වියදම් කරන්න. මොකද මේක බිලියන 2 සීමා වෙන්නේ අපි හිතනවා අපිට වියදම් කරන්න පුළුවන් ප්‍රමාණය එච්චර තමයි. වියදම් කිරීමේ හැකියාව තියෙන්නේ. ඇත්තට නිකන් ඉඩමක් අරගෙන ගොඩනැගිල්ලක් හදන්න ගියොත් බිලියන 2 වියදම් කරගන්න බැහැනේ. ඉඩම මිලදී ගන්න යන පොසීඩිය එක හරි සැලසුම් හදන්න වියදම් කරගන්න බෑ. අපි ඒ අනුව තමයි බිලියන 2 තියෙන්නේ. හැබැයි කෙලින්ම තැනක් අපිට තියෙනවා නම් ඒක මේ 2026 වසරේ වියදම් කළ හැකි මුදලක් නම් ඒ වියදම් කරන්න පුළුවන් මුදල් ප්‍රමාණය අපි ලබා දෙනවා. මම UD එකත් එක්ක කතා කරන්න. කතා කරලා දෙන මුදල ඉස්සෙල්ලා මේ තියෙන මුදලෙන් පටන් ගන්න. තව අතිරේක මුදල් අවශ්‍ය නම් අපි වර්ෂ මැදදී ලබා දෙන්න. දැන් මමත් හිතනවා මේක ඉතාමත් හොඳ කාර්යක්ෂම ටිකක් නූතන ගොඩනැගිල්ලක අපි ඉන්න ඕන. සමහර රාජ්‍ය ගොඩනැගිලි තියෙනවා මම වහන්න ඕන කියලා තීරණය කරපු ගොඩනැගිලි තියෙනවා. සමහර වහන්න ඕන. සමහර ඒවා පෞද්ගලික අංශයට වෙන ව්‍යවසායකයන් සඳහා ලබා දෙන්න ඕන. හැබැයි අත්‍යවශ්‍ය ගොඩනැගිලි කීපයක් අපි හඳුනාගෙන තියෙනවා. මම හිතන්නේ IRD එකට අයිති ගොඩනැගිල්ල අත්‍යවශ්‍ය ගොඩනැගිල්ලක්. ඒ නිසා අපි ඒක ඉතා ඉක්මනින් මේකට අවශ්‍ය වෙන වැඩ කටයුතු ටික සකස් කරලා දෙන්නම්. අවශ්‍ය මුදල් ප්‍රමාණය කියන්න කතා කරලා UD එකත් එක්ක පටන් ගන්න ආරම්භය දීලා තියෙන මුදලින් ඊට පස්සේ අපි ඉතුරු මුදල් ටික වසරේදී ලබා දෙන්න. ඉක්මනින්ම යන්න පුළුවන් නම් අපි කැමතියි. ඉතින් ඔය වගේ කරුණු ටික තමයි මම හිතන්නේ ඉදිරිපත් වුණේ නේද? ඉතින් මගේ ඉල්ලීම තියෙන්නේ මෙච්චරයි. අපි එකට පොරබදමු. මේ ඉල්ලන්නේ එච්චර එකට පොරබදමු. මේක වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි අපේ ආදායම් පැත්තෙන්, අපේ ජනතාවගේ ජන ජීවිතය පැත්තෙන්, රටක සුරක්ෂිතභාවය පැත්තෙන්, නීති විධාන ආධිපත්‍යය නේද? කවුරුත් නීතියට යටත් වෙන්න බදු ගෙවන කෙනෙක් ඉන්න, බදු නොගෙවන කෙනෙක් ඉන්න බෑ ඒ ක්ෂේත්‍රේ. ඒතර බදු නොගෙවන කෙනාට අනීත අසීමිත වරප්‍රසාදයක් නෑ. බදු ගෙවන කෙනා අදුර්මුඛ කරනවා. එයා බිඳ වට්ටනවා. එයාට බද්දක් ගෙවෙමින් බිස්නස් කරන්න ඕන. අර බදු නොගෙවමින් බිස්නස් කරනවා. ඒතර මොකද වෙන්නේ? ව්‍යාපාරයේ අවස්ථාව හැදෙන්නේ බදු නොගෙවන කෙනාට. බදු ගෙවන කෙනාට නෙමෙයි. හැබැයි ව්‍යාපාරයේ අවස්ථාව හදන්න ඕන බදු ගෙවන කෙනාට. හැබැයි අපේ රටේ වෙලා තියෙන දේ තමයි නේද? බදු නොගෙවන කෙනාට තමයි මේ අවස්ථාව දෙන්න කාටත් සාධාරණ මේ ක්‍රියාත්මක වෙන්න ඕන. දැන්ට කවුරු හරි බදු පැහැර හැරීම් කරලා තිබෙනවා නම් ඉක්මනින්ම නීතිය ක්‍රියාත්මක කරන්න. අර කවුද තරාතිරම කාගේද මොනවද කිසි දෙයක් අදාළ නෑ. ඒවා රජයට හිමි සල්ලි විශේෂයෙන්ම මං දන්න වැට් වගේ ගත්තොත් නේද? ඒවා එකතු කරගත්තු සල්ලි ඒගොල්ලෝ. ඒගොල්ලෝ මිනිස්සුන්ගෙන් එකතු කරගෙන ආණ්ඩුවට නේ දෙන්නේ. එහෙම කරන්න බෑ. ඒ තමන් ගෙවන එකක් නෙවෙයි. එයා කලෙක්ටර්. අපිට එකතු කරලා දෙන කෙනා නේ. හැබැයි එයා එකතු කරලා අපිට දෙන්නේ නෑ. ඒක සාධාරණ නේ. දැන් අපි ඉතිහාසය දන්නවා අපි නේද 2000 වසරේ මුල කාලේ අපි දන්නවා විශාල වැට් බදු වංචාව. මිනිස්සුගේ සල්ලි එකතු කරලා දෙන්නේ නෑ. ඒවට නීති අපි තියෙන තදට නේද? මම මෙතුමියත් එක්ක දෙක දවසක් කතා කරනකොට නීති මදි නම් අපිට කියන්න තව මට බලවත් කරලා දෙන්න ඕන නම්. මොකද මේ කිසිසේත්ම මර්දනයක් බලහත්කාරීත්වයක් නෙමෙයි හිමිකමක් තියෙන හැම පුරවැසියෙකුටම නීතියට බැඳිලා තියෙනවා රාජ්‍යයට හිමිකමක් තියෙනවා. ඒ හිමිකමට අවශ්‍ය දායකත්වය විතර අපි ඉල්ලන්නේ නේද? කෙනෙක් හඹාගෙන ගිහිලා දඩයම් කිරීම උවමනාවක් අපිට නෑ. එහෙම උවමනාවක් නෑ කාටවත්. අපිට තියෙන හිමිකමක් තියෙනවා. ඒ හිමිකම අපිට ලබා දෙනවා. ඊට අවශ්‍ය නීති ප්‍රතිපාදන අවශ්‍ය නම් ලබා දෙන විශේෂයෙන්ම අපේ ජනාධිපති ලේකම් කාර්යාලය අපි දැනට යුනිට් එකක් පිහිටවලා තිබෙනවා. ඔබතුමීලාත් එක්ක මං හිතන්නේ අපි කණ්ඩායම දිගටම සාකච්ඡා කරමින් යනවා. අවශ්‍ය වෙනස්කම් ඔක්කොම කරමු. පනත්වල වෙනස්කම්, ස්ථාන වෙනස්කම්, කාර්ය මණ්ඩල වෙනස්කම්, තනතුරු නාම වෙනස්කම් නේද? ඇත්තටම ගත්තොත් මම හිතනවා දිරි දීමනාවල යම් යාන්ත්‍රණයක් අපි හදන්න ඕන. මං දැක්ක ෆන්ඩ් එකක් ගැන යෝජනාවක් තිබෙනවා. ඒක අපි බලමු කතා කරලා ඒවා ගැන. ඒක ලෑස්ති නේද? මේ එක මේවා මේ තනි පුද්ගලයාගේ මුදල් නෙවෙයි මේ අපේ මුදල්, අපේ ජනතාවගේ මුදල්. ඉතින් අපි බලමු ජනතාවගේ මුදල් සාධාරණීය ලෙස වියදම් කරන්න නේද? ඒ වෙනුවෙන් අපි හැමදෙනාම එක්ව වැඩ කරමු කියන ඉල්ලීම තමයි කරන්න තියෙන්නේ. ඉතින් මේක තමයි මම හිතන්නේ අපිට කරගන්න තියෙන වැඩේ නේද? ඉතින් ඒ වෙනුවෙන් හැමදෙනාම දායකත්වය සපයමු. බොහොම ස්තුතියි..